මගේ වැඩේ කරා ඈ මගේ කොටා ගත්තා උඹලා ටික දාගත්තනේ ඈ වැඩේ හරි. එහෙනම් දෙයියනේ කියලා මෙතන පලයන්. හරි. මම යනවා. ආයෙ අහුවෙන්න එපා. පලයන්. ඔව් කියන්නේ. ආ ආ යා. හෙලෝ මචං මේ පස්සේ ගන්නම් ඈ ඔයෙන් කට් කරපන්. ඇයි මොකද? මහත්තයා දවස් දෙකකින් බත් කාලා නෑ. බත් ඇටයක්වත් කාලා නෑ මහත්තයා. කීයක් හරි දෙන්නකෝ බත් කටක් කන්න. නෑ යකෝ දවස් දෙකකින් බත් කන්න නැතුව තෝ කොහොමද ඔය කෙලින් කටින් හිටගෙන ඉන්නේ? බත් කන්න බැරි වුණාට කොත්තු කෑවනේ මහත්තයා. දවස් දෙකේම කෑවේ කොත්තු. ඒකයි. ඈ බල්ලෝ උඹට මං විහිළුවක් වගේ පේනවද? පලයන් මෙතනින්. එහෙම කියන්න එපා මහත්තයා. බත් එකක් කන්න කීයක් හරි දෙන්නකෝ. ලැජ්ජ නැද්ද මිනිහෝ? බලපන් තෝගේ අත් දෙක කකුල් දෙක දෙකම තියෙනවා. බලපන් මගේ අත් දෙකත් නෑ. තෝ දන්නවද මං දවසකට කීයක් හොයනවද කියලා? ලක්ෂ එකහමාරක් හොයනවා බල්ලෝ. අම්මට එච්චර හොයන එකේ රුපියල් 500 මොකද්ද මහත්තයා? 500ක් දෙන්න 500. 500ක් 500 නෙමෙයි දෙනවත් තෝගේ. බලපන් බල්ලෝ අත් දෙක නැති මම දවසකට හම්බ කරන යකෝ ලක්ෂයකට වැඩියෙන්. තෝගේ අත් දෙක කකුල් දෙක දෙකම දීලා තෝ බලපන් හිඟා කන කැත. බලපන් යකෝ මං මගේ හැම වැඩක්ම කරගන්නේ තනියම. තෝට කොහොම කරගන්න පුළුවන්ද? බල්ලා. අනේ නිකන් පලයන් මහත්තයා යන්න ලොකුකම් කියවන්න නැතුව. උඹ අත් දෙක නැතුව මොන වැඩේ කරගත්තත් උඹට එක වැඩක් කරන්න බෑනේ. ඒ මොකද්ද බල්ලෝ මට කරන්න බැරි වැඩේ? තොට අත් දෙක නැතුව මොන වැඩේ කරන්න පුළුවන් වුණත් තොට අතේ ගන්න බෑනේ උත්තෝ. අපි අසරණ වෙලා වගේ. හිතට.